වැඩනේ. පොඩ්ඩක් හිතන්නකෝ. එක පටියකට වඩා පටි දෙකක් දැම්මම වැඩියෙන් ගාණක් ගන්න පුළුවන්. තුවක්කුවකට දාන්නෙත් එක පටියයි. තේරුණාද? ගිටාරයකට තියෙන්නෙත් එකම එක පටියයි. එන්න යන්. මේක නම් පිස්සුව. ජොෂී නම් නියම සින්දුකාරයා. රොවුලි අනේ මේ ජොෂීගෙන් ඇති වැඩක් නෑ. එයා කරන්නේ තැටිය දාලා තොල් හොල්ලන එක විතරයි. එයා ගැන හොයාගත්තේ මන්නේ. ඒකින්ද ඔයාට ඉරිසියයි නේද? ඔයා කවුරු කියන දේද අහන්නේ? ජොෂීද නැත්තම් මං කියන දේද? ජොෂී හැම වෙලාවම කියන්නේ දෙමව්පියන්ට ගරු කරන්න කියලා ග්‍රෙග්. ඒවා ඉතින් එයා කියන දේවල්නේ. වාව්, දැන් නම් ඉතින් ඔයත් මං වගේ. කොහොමද? මං කරපු දේ හොඳයි නේද? අන්න බ්‍රයිස් ඇන්ඩර්සන්. කලබල නැතුව ඉන්න. හේ බ්‍රයිස්! හා කොහොමද බ්‍රයිස්? මරු ඈ. මා විනාශ.